继续来看到的是斯里兰卡的慈济志工设计了一款素食餐盒，推出之后广受大家欢迎，现在订单接到手软。不畏蚊虫，在丛林中穿行，砍下带刺的刺月还要不伤手，确实是要有些功夫。不过在斯里兰卡，刺鱼是很常见的食材。为了替慈善基金增加收入，慈济在斯里兰卡创立素食料理品牌。最近只要推出新菜，就被抢购一空。很多人都指明想吃刺鱼料理。手脚利落，处理好刺月熬成香味扑鼻的咖喱，淋在热饭上，搭配香甜的菠萝蜜，就完成这道热带风情料理。旁人看了口水直流，志工也对成果打上满分。අපි අද මෙහෙම කෑම හදලා මේ විදිහට කෑම පාර්සල් විකුණලා මෙහෙම ආධාර එකතු කරන් ගත්තේ අර අසරණ පවුලකට නිවසක් සාදාලා දෙන්න ඒගොල්ලන්ට ඒක ශක්තියක් වෙන්න තමයි අපි සෑහෙන වැඩ කොටසක් ඉතින් කරනවා ඒ හින්දා මමත් මට පුළුවන් මමත් ළමයි දරුවෝ දෙන්නත් එක්ක මේ සහභාගී වෙනවා පොඩක් පුළුවන් හැම අවස්ථාවකදම මේ උපරිමයෙන් සහයෝගය දක්වන්න用餐盒美食交换善款，还顺便推广素食。斯里兰卡的志工兴奋地说：“未来要是有机会，他们很乐意再做一次。”大爱新闻阿罗莎维多利亚斯里兰卡报道。